ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අපේ අම්මා channel එකේ අලුත්ම වටිනා video නරඹන්න subscribe button එක press කරලා ඒ ළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. අද මම ලස්සනට හැඩට රසට chicken bread එකක් හදන්න යනවා. මේක මගේ fan කෙනෙක්ගේ ඉල්ලීමක්. මේ chicken bread එක අද මං හදන්නේ මාළු පාන් dough එකකින්. මං කියලා දීපු විදියට මාළු පාන් හදපු අයට මේ dough එක හදාගන්න ගොඩක් ලේසි වෙයි. හැබැයි පොඩි වෙනස්කම් දෙකකුත් තියෙනවා. ඉස්සෙල්ලාම අපි filling එක හදන හැටි බලමු. මේ තියෙන අවශ්‍ය දේවල් chicken gram 250 300ක් විතර ගන්න, කටු නැති boneless chicken, ලුණු වතුරෙන් හොඳට හොදලා අරගෙන ලුණු නැති වතුරෙනුත් හොත ගන්න ඕනේ. ගම්මිරිසි ලුණු ඉදලා කලවම් කරලා ඊළඟට බේ ලීෆ් කොළ දෙකකුත් දාලා අඩු කින්දරේ බහලා හැමහිට දම්ම ගන්න ඕනේ. දැන් chicken එක හොඳට තැම්බිලා chicken එක පොට්ටා නිවෙනකන් මාළු මිරිස් ටික කපා ගන්නවා. මාළු මිරිස් එක දෙකට පළලා මැද තියෙන ඇට ටික අයින් කර ගන්නවා. ඔයාට බෙල් පෙප තියෙනවා නම් මාළු මිරිස් වෙනුවට බෙල් පෙප දාගන්න. දැන් chicken ටික හීනි වෙන කපා ගන්නවා. මාළු මිරිස්, ලූණු, කොත්තමල්ලි පොල මේ සේරම හීනි වෙන කපා ගන්නවා. මස් තම්බපු pan එකටම බටර් හරි මගරින් හරි මේ සැඳි දෙකක් දාගන්නවා. ඊළඟට garlic සුදු ලූණු පිට දෙකකුත් හීනි වෙන තලල දාගන්න ඕනේ. ඒකටම ලූණු, කොත්තමල්ලි පොල, මාළු මිරිස් මේ සේරම දාලා සාමාන්‍ය ගානකට බටර් වලින් ෆ්‍රයි කරගන්නවා. ඊළඟට එලකිරි අපි බොන්නේ අන්නේ කිරි කෝප භාගයකට පාම්පිටි මේ සැන්දක් දාලා දිය කරගෙන ඒකටම මිරිස්, ගම්මිරිස්, ලුණු මේ සේරම දාලා හැඳෙන් හොඳින් කලවම් කරගන්නවා. පාම්පිටි දැම්මම ෆිලින් එක ටිකක් ඇලිලා හිටිනවා. ඊට පස්සේ කලවම් කරපු ටික අපේ සාස් පානට දාගන්නවා. මේ වෙලාවේ මම වීලි රෝස්මරි තෙහෙඳි භාගයක් එකට දාගන්නවා. මේ මිශ්‍රණයට රෝස්මරි දැම්මට පස්සේ පුදුම සුවඳක් එනවා. සුපර් මාකට් වල මේ වගේ රෝස්මරි කියලා පැකට් තියෙනවා. රුපියල් 65කට වගේ මේ පැකට් එකක් ගන්න පුළුවන්. මේකේ තියෙන වීලි ගතිය යන්න මං තව වතුර ටිකක් දාගන්නවා. දැන් මම කපපු චිකන් කෑලි ටික ඒකට දාගන්නවා. තෙත ගතිය ගිහිල්ලා මේ සේරමයකට බයින්ඩ් වෙනකන් ඇලෙනකන් මේ වගේ කලවම් කරමින් උයා ගන්න ඕනේ. ඊට පස්සේ ලිප ඔෆ් කරලා නිවෙන්න තියෙනවා. දැන් අපේ ඩෝ එක හදාගන්නයි යන්නේ. ඉන්ස්ටන්ට් යීස්ට් තේ හැඳයි සීනි තේ හැඳයි මේ දෙකම එකට දාගෙන මද රස්නේ වතුර කෝප්ප කාලක් එකට දාලා පිපෙන්න තියෙනවා. පාම්පිටි කෝප්ප දෙකයි කිරිපිටි පුරවල මේස හැඳයි ලුණු තේ හැඳි භාගයයි බටර් හෝ මගරින් මේස හැඳයි මේසෙරම දාලා පිපුණු ඊස්ට් එකක් දාලා කලවම් කරනවා. දැන් ඒකට පිටරේකුත් දාගන්නවා. තෙත වෙච්ච ටික පිටි වලට කලවම් වෙනකම් පොඩ්ඩක් කලවම් කරගන්න. ඉස්සෙල්ලා ඊස්ට් එකට වතුර කෝප්ප කාලනේ දැම්මේ. තව වතුර කෝප්ප කාලක් තියෙනවා. ඒක ඊස්ට් එක තිබිච්ච බෝල් එකට දාලා ඒ ටිකත් හොදලා පිටියකට දාගන්නවා. දැන් අපිට ස්ටිකි ඇලෙන ඩෝ එකක් ඕනේ. අන්තිමට දැම්මේ කාලේ කෝප්පේ ඉතුරු වෙච්ච වතුර ටිකයි. දැන් අතින් මේ වගේ හොඳට කලවම් කරලා ටේබල් ටොප් එක උඩට දාලා හොඳට නීට් කරන්න ඕනේ. මුලදී පොඩ්ඩක් ඩෝ එක ඇලෙනවා වගේ තියෙයි. අතේ විතරක් පොඩ්ඩක් පිටි ගාගෙන ටිකක් වෙලා නීට් කරනකොට ඇලෙන ගතිය එහෙමම යනවා. දැන් ඉතින් අල්ලේ අට පැත්තෙන් දිගටම මේ වගේ නීට් කරන්න විනාඩි 7ක් 8ක් විතර නීට් කරන්න. හොඳට නීට් වුණාට පස්සේ මම මේ විදියටත් පොඩ්ඩක් නීට් කරගන්නවා. මේ බලන්න දෙපැත්තට අදිනකොට මේ වගේ තියෙනවා නම් ඩෝ එක හොඳට නීට් වෙලා. දැන් මේ වගේ ලස්සන බෝලයක් හදලා බෝල් එකේ තෙල් ටිකක් ගාලා එකට දාගන්න ඕනේ. දැන් මේව බහලා සයිස් එක ඩබල් වෙනකන් තියන්න. ගොඩාක් පිපෙනකන් තියන්න එපා.
ප්‍රශ්න කාලෙක නම් මේක ගොඩාක් ඉක්මනට පිපේ. දැන් මේක ඩබල් වුණාට පස්සේ මේ විදිහට හුලං ඇරලා ටේබල් ටොප් එක උඩට දාගන්නවා. දාලා ආයෙත් සැරයක් මේ විදිහට නීට් කරගන්නවා. මාළු පණ්ඩෝ එකේ හුලං ඇරියට පස්සේ මෙතන ඉඳලා වෙනස්. දැන් විනාඩි 3ක් විතර නීට් කරගත්තම ඇති. දැන් ඩෝ එක ආයෙත් බෝලයක් හදලා ආයෙත් පිපෙන්න තියෙනවා. දෙවෙනි සැරේ ඩබල් වෙනකන් ඉන්න ඕනේ නැහැ. දැන් ඩෝ එකේ හුලං ඇරලා එළියට අරන් නවන විදිය හොඳට බලාගන්න. දැන් අපේ ඩෝ එකට ෆිලින් එක දාන්නයි යන්නේ. ෆිලින් එක දැම්මට පස්සේ ආයෙත් පිපෙන්න තියන්නේ නැහැ. ඒ නිසා තමයි මං කලින් දෙසරයක් පිපෙන්න තිබ්බේ. ෆිලින් එක දැම්මට පස්සේ පිපෙන්න තිබ්බොත් එහෙම ඕනවට වඩා පිපිලා චිකන් බ්‍රෙඩ් එකේ ලස්සන නැති යනවා. දැන් ඉතින් බොහොම පරිස්සමට මෙන්න මේ හැඩයට හදාගන්න ඕනේ. හැන්දෙන් තද කරන්න නැතිව පරිස්සමට මේ විදියට ෆිලින් එක තියාගන්න ඕනේ. දැන් එක කෙරවලක ඉඳලා මේ විදියට ගානට කපා ගන්නවා. ඉස්සරහා කපපු එකේ කෙලින්ම අනිත් පැත්තත් කපා ගන්නවා. කපලා අයිනේ පළවෙනිම කරන් මේ විදියට තියන්න ඕනේ. ඊට පස්සේ මැද කොටස මම මේ විදියට අලව ගන්නවා. දැන් ඉතින් දෙපැත්තේ තියෙන පටි පොඩ්ඩක් ඇදලා මෙන්න මේ විදියට තියා ගන්න ඕනේ. හිල් හිටින් නැති වෙන්න මේ විදියට ලස්සනට වහගන්න. අන්තිම පටි දෙක පරිස්සමට මේ විදියට තියාගන්න. බලන්න උස්සන විදිය එක අතක් ඉස්සරහා එක අතක් පිටිපස්සේ. දැන් පරිස්සමෙන් පාච්මන්ට් පේපර් එක උඩට තියාගත්තා. දැන් මං කිරි ටිකක් මේ වගේ බ්‍රෂ් කරගෙන ආයෙත් පිපෙන්න තියන්නේ මෙහෙමම අවන් එකට දානවා. මම මේකට කළුදුරු ඇට ටිකක් දාගත්තා. සෙල්සියස් අංශක 175 ප්‍රීහීට් වෙච්ච අවන් එකේ උඩයි යටයි දෙකම දාලා විනාඩි 20ක් බේක් කරගත්තා. කොහොමද අපේ චිකන් බ්‍රෙඩ් එකේ ලස්සන? මේවා ඉතින් තියෙන්නේ සුපිරි බේකරි වල තමයි. මේක 4 දිනක් විතර රස බලන්න පුළුවන්. බට ටිකක් ගාලා මම මේක පොඩ්ඩක් කූල් වෙන්න තියෙනවා. මේ බලන්න අන්තිමට නමපු දෙක ඇද වෙලා නැතුව ලස්සනට තියෙනවා නේද? මේ බලන්න යටපැත්ත ගානට බේක් වෙලා. දැන් මං හොඳට නිමිනකන් ඉඳලා කපනවා. නිවාඩු කාලේ ගෙදරින් ඉන්න පොඩ්ඩෝ නම් මේකට ගොඩක් ආස හිතෙයි. ෆිලින් එකත් ලස්සනට තියෙනවා නේද? දැන් මම රස බලන්නයි යන්නේ. හරිම සුවඳක්, වෙනස්ම රසයක්. ඔයාලත් මේ චිකන් බ්‍රෙඩ් එක හදලා රසමට කියන්නකෝ. මේ විදිහට ලස්සනට චිකන් බ්‍රෙඩ් එක හදලා අපේ අම්මා ෆෑන් පේජ් එකට ෆොටෝ සෙවන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණ නම් ලයික් එකත් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව ප්‍රෙස් කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.